සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවා හැමදෙනාම මිස්ටර් කේෂර YouTube channel එකට. ඔන්න යාළුවා අපි අද කතා කරන්න යන්නේ Binance P2P option එක හරහා අපේ wallet එකට කොහොමද ලේසියෙන්ම USDT නැත්නම් ඩොලර් ලබා ගන්න කියලා. ඉතින් ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නයක් තමයි මෙන්න මේක. ඉතින් Binance එකට අලුත් යාළුවන්ට තමයි මේ වීඩියෝ අරගෙන ආවේ. ඉතින් ගොඩක් කට්ටිය හොයනවා ඇත්තනම කොහොමද P2P එකෙන් ඉතාමත් ආරක්ෂිතව ඩොලර්ස් හොයාගන්නේ අඩු ගානකින් කියලා. ඒ කියන්නේ මම උදාහරණයක් කියන්නම්. ඔයා Binance එකට යනවා. ඔයාට ට්‍රේඩ් කරන්න අවශ්‍යයි. ඉතින් ඔයාට මොකක් හරි දෙයක් කරගන්න අවශ්‍යයි Binance එකෙන්. ඉතින් ඔයාට ඒකට USDT ඕනේ ඩොලර්ස්. ඉතින් කොහොමද මෙන්න ඩොලර් ගන්නෙ? ඉතින් ඩොලර් ගන්න ලේසිම ක්‍රමයක් තියෙනවා. ඉතින් මෙන්න මේකෙන් අපි කොහොමද අඩුවෙන්ම USDT බලලා ගන්න? ඒ වගේම තමයි ඉතාමත් ආරක්ෂිතව. ඉතින් Binance එකේ ඉන්න හොරුන්ට අහු වෙන්නේ නැතුව අපි verified account verified USDT seller කෙනකින් කොහොමද අපේ Binance account එකට USDT අරගන්න මේ හැමදේම පිළිවෙලට අපි අදරින් කතා කරනවා. ඉතින් වීඩියෝ රන් කළා මතක් කරනවා තාමත් ඔයා වීඩියෝ ලයික් එකක් දාලා නැත්නම් දැන් වීඩියෝ ලයික් එකක් දාලා දැන්ම වීඩියෝ ලයික් එකක් දාන්න. ඉතින් ඔයා තාමත් අපේ මිස්ටර් කේෂර ෆැමිලි එකට එකතු වෙලා නැත්නම් දැන්ම වීඩියෝ බලලා තියෙන subscribe කියන බටන් එක ටච් කරලා ඊට හැම දින notification bell icon එකත් all දාලා අපේ ෆැමිලි එකට එකතු වෙලා ඉන්න කියලා අදරින් මතක් කරනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරියාලුනාලා මුලින්ම කරන්න ඕනේ Binance එකට යන්න. ඉතින් Binance එකට ගියාට පස්සේ ඔයාට ඉන්ටර්ෆේස් එක මේවගේ බලා ගන්න පුළුවන්. Binance එකේ home එක තියෙනවා. ඉතින් මෙන්න මෙතන උඩ තියෙනවා යාළුවනේ deposit කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙතන ඔයාලට මෙතන highlight කරලා පෙන්නන්නම්. ඉතින් මෙන්න එතන deposit කියලා තියෙනවා බලා ගන්න පුළුවන්. අන්න එතනට යන්න. ඉතින් මේ deposit කියන එක touch කරාට පස්සේ ඔයාලට මේ වගේ option එකක් බලා ගන්න පුළුවන් එන්නේ. ඉතින් මෙතන තියෙනවා Binance එකේ sellersලා අපිට දාලා තියෙන මිල ගණන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් 300 ගණන් තමයි ඩොලර් රේට් එක යන්නේ. ඉතින් මම මේ වීඩියෝ කරන වෙලාවේ ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ටික. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මෙන්න එතන උඩ තවත් පොඩි වැඩක් කරගන්න තියෙනවා. මෙන්න මෙතන බලා ගන්න පුළුවන් දකුණු අත පැත්තේ උඩම LKR කියලා මෙන්න එතන තියෙනවා. ඉතින් මම ඔයාලට ඒක හරියට පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ LKR කියලා තියෙන තැන ඔයාලගේ ඇති සමහරක් විට USDT හරි එහෙම මොකක් හරි. ඉතින් මෙන්න එතන මට ඒක හරියට පෙන්වන්න බෑ. ඒක අයිනට වෙන්න තියෙන්නේ. ඉතින් එන්නේ LKR කියන තැන අනිවාර්යයෙන්ම ඔයාලා LKR දාගන්න. එතකොට ඔයාලට මේ හැමදේම රුපියල් වලින් පෙන්වන්නේ. ඉතින් එතකොට අපිට ලේසි වෙනවා මේ වැඩේ කරගන්න. ඊට පස්සේ ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ අපි එක සෙල්ලා කෙනෙක් ගමු. ඉතින් මෙන්න මෙතන ඉන්නවා මම ටිකක් මේ පැත්තට ගිහිල්ලා බලන්න. මම සාමාන්‍යයෙන් ඩොලර් 160කට ආසන්න වගේ ගාණක් තමයි බයි කරන්න හිතාගෙන ඉන්නේ. කියන්නේ 100ට වැඩි ගාණක්. ඉතින් මම ටිකක් පල්ලෙහාට ආවා. ඉතින් ඔයාලට මේක කැමති තරම් පල්ලෙහාට අවිල්ලා තවත් සෙලර්ස්ලා බලන්න පුළුවන්. ඉතින් මෙතනට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන කට්ටියක් ඉන්නවා. ඉතින් මේකොල්ලන්ගේ තියෙනවා මෙන්න මේ බේස් ක්‍රිප්ටෝ කියන එක කෙනාට ඔයාලට බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ පුංචි හරි ලකුණක් තියෙනවා. හරිද? ඉතින් ඔයා හොඳට බලන්න අනිත් කාගේවත් ඒ හරිය නැහැ. හරිද? ඒ කියන්නේ මෙයා Binance එකේ verified seller කෙනෙක්. ඉතින් ඔයා කිසිම වෙලාවක කිසිම දෙයකට බය වෙන්න එපා. මෙයාගෙන් ඔයාට ඕන තරම් USDT මේ මෙයාගේ wallet එකේ තියෙන ගාන ඔයාට ගන්න පුළුවන් බය නැතුව මෙයා අනිවාර්යයෙන්ම ඔයාට සර්විස් එක දෙනවා. හරිද? ඒක 100%ම sure. මොකද මෙයා verified. ඒ කියන්නේ මේගොල්ලන් කිසිම හොරබොරුවක් එහෙම නැහැ. අන්න ඒ කෙනෙක් ඔයාට මේ වගේ සෙට් වුණොත් අනිවාර්යයෙන්ම එයාගෙන් ගන්න මොකද වගකීමක් තියෙනවා. හරිද? ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන රුපියල් ගානට පල්ලේ තියෙනවා ක්‍රිප්ටෝ amount කියලා. හරිද? මේ ක්‍රිප්ටෝ amount කියන්නේ යාළුවනේ ඒ සෙලර්ගේ wallet එකේ මේ වෙලාවේ තියෙන ක්‍රිප්ටෝ ගාන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒ සෙලර්ගේ මේදී USDT 320.57ක් තියෙනවා. හරිද? ඒ කියන්නේ එයාගේ wallet එකේ මේදී ඩොලර් 320ක් තියෙනවා. එතකොට ඔයාට මේ 320ම හෝ ඊට වඩා අඩු ගාණක් ගන්න පුළුවන්. ඉතින් මේ ගන්න එකේ පොඩි ලිමිට් එකක් තියෙනවා. ඒක තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනට ගියාට පස්සේ මේ සෙලර්ස්ගේ පල්ලේ බලා ගන්න පුළුවන් ලිමිට් කියලා ඔප්ෂන් එක. මෙතන රුපියල් 50000 සිට ලක්ෂ තමයි මෙයා ලිමිට් එක දාලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයාට රුපියල් 10000ක ඩොලර් ගන්න බෑ. ඔයාට අඩුම රුපියල් 50000ක ඩොලර් ගන්න ඕනේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඩොලර් 100න් උඩ ගාණක් තමයි මෙයාගෙන් ගන්නව නම් ඔයාට ගන්න වෙන්නේ. හරිද? ඉතින් ඔයා තව එයා හරියන්නේ නැත්නම් තව කෙනෙක් බලන්න. ඉතින් ඔයාට ඩොලර් පොඩි ගාණක් ගන්න මේ උඩම එක්කෙනා බලන්න. හරිද? එයාගේ බලා ගන්න පුළුවන් අපිට මේ විදිහට ඩොලර් සංඛ්‍යාව දාලා තියෙනවා. යාගේ ඩොලර් 20යි. හරිද? ඒ වගේම ඔයාට රුපියල් 5000 සිට 6500 ගාණක් තමයි කියන්නේ. ඒ අතර ගාණක් ඔයාලට මෙයාට දාලා ඩොලර් ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙයාගෙන් ඩොලර් 20ක්
ඔයාට ගන්න පුළුවන් රුපියල් 5000ත් 6552ත් අතර ගාන. හරිද? ඉතින් ඔයා ගන්න ඩොලර් ගාන අනුව තමයි සෙලර්ස් තෝරගන්න ඕනි. ඔයා 100ට වැඩි ගාණක් ගන්න නම් ඔයාට පුළුවන් මෙන්න මේ බේස් ක්‍රිප්ටෝ කියන එකෙනාගෙන් ගන්න. ඉතින් ඒ වගේම ඔයා ඩොලර් 10 20ක් 10ක් ඒ වගේ පොඩි ගාණක් ගන්නව නම් ඔයාට මෙන්න මේ උඩමින් එක්කෙනාව තෝරගන්න පුළුවන්. ඉතින් ඒක ඔයා ගන්න යන ඩොලර් ගානේ අනුව තමයි ඒක වෙන්නේ. හරි. ඉතින් ඔයා කවුරු හරි මෙතනින් සෙලර් කෙනෙක්ව තෝරගත්තට පස්සේ ඔයාලා මෙතන කොළ පාටින් බලා ගන්න පුළුවන් ඉස්සරහින් buy කියලා ලකුණක් තියෙනවා. අන්න ඒක ටච් කරන්න. හරිද? ඒක ටච් කරාට පස්සේ ඔයාව මේ වගේ තැනකට තමයි යන්නේ. ඉතින් මෙතන සඳහන් කරන්න තියෙනවා ඔයාගේ amount එක. ඒ කියන්නේ ඔයා ක්‍රිප්ටෝ ගන්න ඕනේ amount එක. ඉතින් මෙතනදී ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ buy crypto කියන එකට යන්න. ඉතින් ඒක ටච් කරගන්න. ඒක ටච් කරාට පස්සේ ඔයාට මේ වගේ පෙන්නවා. එතකොට ඔයා මේක ටයිප් කරගන්න ඕනේ ඔයාට අවශ්‍ය USDT ගාන. දැන් මට USDT 160ක් ඕනි. ඉතින් මම මෙතනින් 160ක් කියලා මෙතන ටයිප් කරගත්තා. එතකොට මට amount එක පෙන්වනවා රුපියල් 50150ක් කියලා. ඒ කියන්නේ මම තෝරගත්ත සෙලර්ගේ ප්‍රයිස් එක තමයි රුපියල් 313.44. එතකොට ඒක 160න් ගුණ කරාම රුපියල් 50150යි. ඒ කියන්නේ මම යාට ට්‍රාන්ස්ෆර් කරන්න ඕනේ. ඒ කියන්නේ ඩොලර් 160ට රුපියල් 50150ක්. හරිද? ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ සෙලර් කෙනෙක්ගේ ඩිස්ක්‍රිප්ෂන් එකක් දාලා තියෙනවා. ඉතින් ගොඩක් අයගේ දාලා තියෙනවා CDM සහ EC cash වලින් ඩිපොසිට් කරාට ක්‍රිප්ටෝ දෙන්නේ නැහැ කියලා. හරිද? අන්නේ ඉතින් එයාට EC cash ඔයා EC cash වලින් හරි එහෙම නැත්නම් CDM මැෂින් එකකින් දාන්න හිතාගෙන ඉන්නවනම් ඒ සෙලර් තෝරගන්න එපා. එයා ඉල්ලන්නේ ඔන්ලයින් පේමන්ට් වෙන්න පුළුවන්. අන්නේ විදිහට ඩිස්ක්‍රිප්ෂන් එක පොඩ්ඩක් කියවලා බලන්න සිංහලෙන් සහ ඉංග්‍රීසි වලින් ඔයාලට තේරෙන විදිහට එයාලා අනිවාර්යයෙන්ම දාලා තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය කැමති ඔන්ලයින් බැංක් ට්‍රාන්ස්ෆර් වලට. හරිද? ඉතින් ඔයාලට ඔන්ලයින් බැංකින් ඇප් එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒ ඇප් එකට ගිහිල්ලා ඒ බයි කරන සෙලර්ගේ ඩීටේල්ස් දාලා තියෙනවා account number මම ඔයාලට ඉස්සරහට පෙන්නන්නම් ඒවා. හරි. ඊට පස්සේ ඔයා මෙතනින් ඩොලර් ගාන ටයිප් කරලා මේ buy වෙන එතන buy with free කියන එතන ටච් කරගන්න. ඉතින් එතනින් කියනවා යාළුවනේ මේ කිසිම fee එකක් අය වෙන්නේ නැහැ. ඉතින් ඔයාලා මේ USDT ගන්නකොට Binance එකෙන් වෙනම fee එකක් අය වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මේ වගේ තැනක් තමයි ඊට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන පල්ලේ තියෙනවා make payment කියලා. ඉතින් අන්න පල්ලේ හදිනවා make payment කියලා බලා ගන්න පුළුවන් කහ පාටින් කොටුවක් තියෙනවා. හරිද? අන්නේ කොටුවට ටච් කරගන්න. ඉතින් ඒක ටච් කරාට පස්සේ ඔයාලට තියෙන කෙලිම payment එක කරන්න. ඊට පස්සේ make payment දුන්නාට පස්සේ ඔයාලට ඒ sellers ගේ bank details ඒ ඔක්කොම බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන chat එකක් දාන්න එයාත් එක්ක පොඩ්ඩක් කතා කරන්න. මං කිව්වේ හෙලෝ මම දැන් පේමන්ට් කරන්න හදන්නේ කියලා. ඉතින් ඒ වගේ ඔයා මොන හරි chat එකක් දාලා යව ඉස්සෙල්ලාම සම්බන්ධ කරගෙන මේ ඔන්ලයින් ඉන්නවද කියලා අනිවාර්යෙන් බලන්න. ඔන්ලයින් ඉන්නව නම් මෙතන මේ ඔන්ලයින් කියලා පෙන්නනවා කොළ පාටින්. හරිද? ඉතින් ඊට පස්සේ ඔයා මෙයා කියනවා හරි කියලා නැත්නම් ඕකේ හරි මොකක් කර මෙයා ඕකේ එකක් දෙනවා. ඊට පස්සේ ඔයාට තියෙනවා ඔයා ඇප් එකෙන් පේ කරනවා නම් ඔයාට බැංකු ඇප් එක තියෙනවනේ. ඒකට ලොග් වෙලා මෙයාගේ ඩීටේල්ස් ටික දාලා එයාට ට්‍රාන්ස්ෆර් කරන්න සල්ලි. හරිද? ට්‍රාන්ස්ෆර් කරාට පස්සේ ඔයාට මේ පල්ලෙහාම බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඔයා සල්ලි ට්‍රාන්ස්ෆර් කරාට පස්සේ. හරිද? ඒක අනිවාර්යයෙන් මතක තියාගන්න. සල්ලි ට්‍රාන්ස්ෆර් කරපුවාම Binance එකට ඇවිල්ලා මෙතන පල්ලේ තියෙනවා transfer notify seller කියලා. හරිද? ඒ කියනවා සල්ලි ට්‍රාන්ස්ෆර් කරා කියලා මේ සෙලර්ට දැනුම් දීමක් කරන්න ඕනේ. මෙන්න මේ බටන් එක ටච් කරපුවාම එයාට වැටෙනවා ඔයාට සල්ලි ට්‍රාන්ස්ෆර් කරලා තියෙන්නේ කියලා. හරිද? ඊට පස්සේ ඔයා අනිවාර්යයෙන්ම පේමන්ට් කරපු එකේ ස්ක්‍රීන්ෂොට් එකක් අරගන්න. එහෙම නැත්නම් රිසිට් එකේ ෆොටෝ එකක් ඒ වගේ දෙයක් අරගෙන මේ සෙලර්ට ඒක ඉන්බොක්ස් එකෙන් මේ විදිහට දාන්න. හරිද? ඉතින් මම දැන් පොඩ්ඩක් අර මගේ බැංකුව ඇප් එකේ පොඩි අවුලක් තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙයා කිව්වා සල්ලි ඇවිල්ලා නැහැ කියලා. ඊට පස්සේ මම රිසිට් එක පෙන්නුවාට පස්සේ තමයි මෙයා මට ඩොලර්ස් එව්වේ. ඒක නිසා අනිවාර්යයෙන්ම පේමන්ට් කරාට පස්සේ රිසිට් එකක් ගන්න කියලා මතක් කරනවා. ඒ කියන්නේ ස්ක්‍රීන්ෂොට් එකක් වෙන්න පුළුවන්. ඒ වගේ ස්ලිප් එකක් ඔයාලා ළඟ තියාගන්න. ඊට පස්සේ තප්පර 2-3ක් හෝ විනාඩියක් ඇතුළත අනිවාර්යයෙන්ම මෙන්න මේ සෙලර් අපිට අවශ්‍ය අපි ඉල්ලපු USDT ගාන ඒ විදිහට දෙනවා. මම ඉල්ලුවේ ඩොලර් 160ක්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් 160 ඒ විදිහට මට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන මෙතන මේ done කියන තැන ටච් කරලා මෙන්න මේ පේමන්ට් එක done කරගන්න. හරිද? ඊට පස්සේ ඔයාගේ wallet එකට ගිහිල්ලා බලන්න ඔයාට එන්නේ ඩොලර් ගාන ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මට දැන් බලා ගන්න පුළුවන් මගේ wallet එකේ ඩොලර් 170ක් කියලා තියෙනවා. ඉතින් මම අර 160ක් කිල්ලුවා. ඊට පස්සේ මගේ කලින් ඩොලර් 10ක් තිබ්බනේ. මම වීඩියෝ පටන් ගන්න ඉඳි ඔයාලට ඒ හරිය මම පෙන්නවා. ඉතින් එතකොට ඒ 10යි ඒ දෙකම එකතු වුණාට පස්සේ තමයි මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙන්නේ ඩොලර් 170යි කියලා. යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි සරලවම P2P හරහා USDT අපේ Binance wallet එකට ලබා ගන්නේ. ඉතින් යාළුවනේ අපි අද කතා කරේ කොහොමද Binance P2P හරහා අපේ wallet එකට ඩොලර්ස් ලබා ගන්න කියලා.
ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන්ම ලයික් එකක් දාන්න මතක් කරනවා. ඉතින් වීඩියෝ එක මොකක් කරන්න නොතේරුම් දැනක් තියෙනවා නම් අනිවාර්යෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න මම රිප්ලයි එකක් දෙනවා. ඔත් යාළුවන්ට මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යෙන්ම ෂෙයා කරලා අපිට සපෝට් එකක් දෙන්න. ඉක්මනින්ම subscribe 10000ට යන්න. ඉතින් තව බොහොම පොඩි ගානේ මම දීලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ බලන හැමෝම subscribe කරොත් අපිට ඉක්මනින්ම subscribe 10000 කියන සීමාව පහු කරන්න පුළුවන්. ඉතින් හැමෝම subscribe කරලා මට උදව්වක් දෙන්න. ඉක්මනින්ම 10k යන්න. එහෙනම් අපි හෙටත් මේ වගේ වටිනා කියන වීඩියෝ එක හැමෝම අදට ගිහින් යන්න. හැමෝටම සුබ දවසක්. When you feel it's hopeless, when you think that you lost, oh, I will take your hand and we'll rise up from the dust.